හායි. තව දවස් එකයි ඉතුරු වෙලා තියෙන්නේ. දවස් 89 පුරාවට මම වීඩියෝ කරා, වීඩියෝ දැම්මා. මට අන්තිම වතාවට කියන්න තියෙන්නේ. හරිද? තව එක දවසක් නේ මට ඉතුරු වෙලා තියෙන්නේ. මට අන්තිම වතාවට කියන්න තියෙන්නේ කරන්න. ඔයාට ගන්න ආස මොන හරි තියනවා නම් ඒ දේවල් ගන්න. හරිද? මේක මෙච්චර ගාණක් යනවා, මේක මෙච්චර ගාණක් යනවා කියලා ඉන්න එපා. මොකද හරිද, සමහර වෙලාවට වියදම් කරන්න වෙනවා. මම දන්නවා. එහෙම වියදම් කරන්න, එහෙම වියදම් කරාට පස්සේ ඔයාට තව වීඩියෝ කරන්න හිතෙයි, කරන්න ආස හිතෙයි, ඔයාට අදහස් ගොඩක් එයි. මොකද මට එහෙම. ඔයා ආස දේ කරන්න, වියදම් කරන්න බෑ, නාස්ති කරන්න එපා. වියදම් කරන්න, කරන දේ හරියට පාවිච්චි කරන්න. And ඔයාලා ව්ලොග් කරන්න පටන් ගන්නවා නම් කරන්න. මොකද කමිට්මන්ට් එකක් කියන්නේ හැමතිස්සෙම ආසාවෙන් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. තමන්ගේ හිතේ හයිය තියෙන්නත් ඕනි, උනන්දුව තියෙන්නත් ඕනි. ඉතින් උනන්දුව නැති තැන ඔයාලට මුකුත් කරන්න බෑ. උනන්දුව හදාගන්න පුළුවන්. උනන්දුව ඇති වෙන දෙයක් නෙමෙයි, ඇති කරගන්න ඕන දෙයක්. ඇති වෙන වෙලාවලුත් තියෙනවා. හැබැයි කන්සිස්ටන්සි අරගෙන යන්න ඒක තමන්ට උවමනාව. තව එක දවසයි ඉතින් මටත් කම්මැලි. මොනවද කරන්න කියලා හිතාගන්න බැරුව මං මේ බලමුකෝ අලුත් වැඩකින් හම්බ වෙන්න..